සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් ඔයක තුල ඉන්න අපේ SL Android Boy YouTube channel එකත් එක්ක. ඉතින් අද මෙන්න මේ වීඩියෝ එක කතා කරන්නේ ඔයා 2022 අවුරුද්දට Apple ලගේ iPhone 6s එක මිනිදි කරන බලාපොරොත්තුෙන් ඉන්නවා නම් එහෙම ඔයා දැනුවත් වෙන්න ඕනේ කරුණු කිහිපයක් ගැන. ඉතින් මේක තවන්නේ පටන් ගමු එහෙනම් අද වීඩියෝ එක. ඉතින් මුලින්ම කියන්න ඕනේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක රිලීස් වෙලා දැන් අවුරුදු 7ක් විතර වෙනවා. ඒ කියන්නේ මේක ආවේ 2015 අවුරුද්දේ. ඉතින් මේ වෙද්දි අවුරුදු 7ක් විතර එනවා. ඉතින් ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේකේ OS එක ටිකක් පරණයි. ඉතින් අන්න ඒ දේ තමයි මුලින්ම ඔයාලට කියන්න ඕනේ. ඉතින් ඒ දේ අපි පස්සේ කතා කරමු. දැන් කතා කරලා ඉමු මුලින්ම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බොඩි එක සහ මේකේ තියෙන ඩිසයින් එක ගැන. ඉතින් ෆෝන් එකේ තියෙන බොඩි එක සම්බන්ධයෙන් කතා කරොත් එහෙනම් ගොඩක් හොඳ කම්ෆර්ටබල් device එකක් කියන්න බල. මොකද අතට ගත්තට පස්සේ ගොඩක් අඩු weight එකක් තියෙන්නේ. මොකද මේකේ gram 143ක වගේ weight එකක් තියෙන හින්දා ඇත්තටම user ට ගොඩක් හොඳ කම්ෆර්ටබල් ස්මාර්ට්ෆෝන් එකක් කියන්න පුළුවන්. ඉතින් ඒ හින්දා එතන පාවිච්චි කරද්දි ගොඩක් ලොකු පහසුවක් දැනෙනවා. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බොඩි එක සම්බන්ධයෙන් කතා කරද්දි මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එක මෙයාලා හදලා තියෙන්නේ Corning Gorilla Glass කියන version එකෙන්. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ ඇලුමිනියම් බැක් සයිඩ් එකක් වගේම ඇලුමිනියම් ෆ්‍රේම් එකකුත් බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඇත්තටම මේ දවස්වල එන බජට් ෆෝන් වලට වඩා නම් මේකේ තියෙන මෙන්න මේ බොඩි එක නම් ගොඩක් හොඳ මට්ටමකම තියෙනවා. මොකද සාමාන්‍යයෙන් මේ දවස්වල බජට් ස්මාර්ට්ෆෝන් එකක් ගත්තත් 40000කට වගේ මෙච්චර හොඳ බොඩි එකක් බලා ගන්න හැකියාවක් නැහැ. වගේම මෙච්චර හොඳ ප්‍රොටෙක්ෂන් එකක් බලා ගන්න හැකියාවක් නැහැ. ඉතින් එහෙම බලද්දී බොඩි එක පැත්තෙන් නම් මේක ගත්තට පාඩුවක් වෙන්නේ නැහැ. මොකද සාමාන්‍යයෙන් බජට් ස්මාර්ට්ෆෝන් එකක තියෙන ප්ලාස්ටික් බිල්ඩ් එකක් හින්දා ඉතින් ඒ හින්දා ඇත්තටම ෆෝන් එකේ තියෙන බොඩි එක පැත්තෙන් නම් ගොඩක් හොඳයි කියන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මතක තියාගන්න ඕනේ දෙයක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ එක SIM එකක් විතරයි. ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක සම්බන්ධයෙන් කතා කරොත් මේකේ තියෙන්නේ අඟල් 4.7ක IPS LCD ඩිස්ප්ලේ එකක්. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ 750ට 1334 කියන රෙසොලූෂන් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම 326ක p density එකකුත් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඩිස්ප්ලේ එක පැත්තෙන් කතා කරොත් නම් කියන ලොකු වරදක් නැහැ. හැබැයි සාමාන්‍ය ඩිස්ප්ලේ එක පොඩි. මොකද මේ දවස්වල එන ස්මාර්ට්ෆෝන් වල බජට් ස්මාර්ට්ෆෝන් වල සාමාන්‍යයෙන් අඟල් 6ක වගේ ඩිස්ප්ලේ එකක් එනවා. ඉතින් එහෙම බලද්දි මේකේ ඩිස්ප්ලේ එක ගොඩක් අඩුයි. ඉතින් ලොකු ඩිස්ප්ලේ එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරන් හිතන් ඉන්නවා නම් ඔයා මෙන්න මේක මට රෙකමන්ඩ් කිරීමේ හැකියාවක් නැහැ. ඉතින් අන්න ඒ තමයි මේකේ ඩිස්ප්ලේ එක පැත්තෙන් කතා කරන්න තියෙන්නේ. ඒ වගේම තමයි IPS LCD ඩිස්ප්ලේ එකක් තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් IPS LCD ඩිස්ප්ලේ වල quality එක ටිකක් අඩුයි. අන්න ඒ දෙත් තමයි මතක තියාගන්න ඕනේ. ඉතින් ඩිස්ප්ලේ එක පැත්තෙන් කතා කරොත් ඔන්න ඒ දේවල් ටික තමයි කතා කරන්න තියෙන්නේ. හැබැයි සාමාන්‍ය බජට් ස්මාර්ට්ෆෝන් එක ඩිස්ප්ලේ එකට වඩා ගොඩක් හොඳ ඩිස්ප්ලේ එකක් මෙන්න මේ Apple ලගේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙනවා. දැන් කතා කරමු මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ප්ලැට්ෆෝම් එක පැත්ත ගැන. මේකේ තියෙන OS එක වෙන්නේ iOS 9 version එක. හැබැයි මේක 2015 එද්දී ආපු එක. හැබැයි දැන් වෙද්දී iOS 15 version එකත් මේකට දාගන්න හැකියාව තියෙනවා. හැබැයි ළඟකදී ආපු iOS 16 මෙන්න මේකට දාගන්න හැකියාවක් නැහැ. ඉතින් මේකට විතරක් නෙමෙයි iPhone 7 එකටත් ඒක දාගන්න හැකියාවක් නැහැ. iPhone 8 එකට වෙනකන් විතරයි අපිට iOS 16 දාගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ කිසිම අප්ඩේට් එකක් එන්නේ නැහැ. මේක තමයි ආපු අන්තිම software update එක. අන්න ඒ දේ තමයි මතක තියාගන්න ඕනේ. ඉතින් ඇත්තටම මෙන්න මේ OS එක පැත්ත ගැන වැඩිදුර හිතන්න ඕනේ. මොකද OS එක පරණ අය නම් සපෝට් කරන ඇප් ප්‍රමාණය අඩු වෙනවා. ඉතින් ඒ කියන්නේ මම දන්න විදිහට මෙන්න මේ iPhone 6s එකට දැන් WhatsApp සපෝට් කරන්නේත් නැහැ කියනවා. ඉතින් එහෙම ප්‍රශ්නකුත් තියෙනවා. ඉතින් අන්න ඒ දේ තමයි මතක තියාගන්න ඕනේ. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන chipset එක වෙන්නේ Apple ලගේ A9 කියන chipset එක. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන chipset එක මීට අවුරුදු 7කට විතර කලින් ආපු chipset එකක්. ඉතින් දැන් වෙද්දි නම් ලොකෝටම performance බලාපොරොත්තු වෙන්න හැකියාවක් නැහැ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක. හැබැයි සාමාන්‍ය බජට් ස්මාර්ට්ෆෝන් එකකට සාපේක්ෂව මේකේ performance බලා ගන්න පුළුවන් වෙනවා. හැබැයි අවුරුදු 7කට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන chipset එක පරණයි. ඒ කියන්නේ දැන් Apple ලගේ තියෙන chipset එකත් එක්ක බලද්දි ගොඩක්ම අඩු මට්ටමක තමයි මෙන්න මේ Apple A9 කියන chipset එක තියෙන්නේ. ඉතින් ගේම් ගහන්න පුළුවන්ද කියලා අහුවොත් මම කියන්නේ ගේම් ගහන්න පුළුවන් අවුලක් නැහැ. සාමාන්‍යයෙන් ඔයා ග්‍රැෆික් ටික හදාගෙන ගන්නට ඒ වගේම ෆ්‍රේම් රේට් එකම ගන්නට හදාගෙන තිබ්බොත් එහෙම ගේම් එකක් ප්ලේ කරන්න පුළුවන්. ඒක අවුලක් නැහැ. හැබැයි ඉතින් ලොකුවට performance බලාපොරොත්තු වෙන්න හැකියාවක් නැහැ. ඒ කියන්නේ ඔයා සාමාන්‍යයෙන් mid range ස්මාර්ට්ෆෝන් එකක් පාවිච්චි කරලා මෙන්න මේකෙන් ගේම් එකක් ප්ලේ කරනවා කියලා හිතමුකෝ. ඉතින් එතකොට ඔයාලට ගොඩක් අඩුපාඩුවක් දෙන්නේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක. හැබැයි ඔයා බජට් ස්මාර්ට්ෆෝන් එකකින් ඉඳලා මේ ස්මාර්ට්ෆෝන් එකේ ප්ලේ කරන්න යද්දී ටිකක් සාමාන්‍යයෙන් ගතියක් තියෙයි. හැබැයි ඉතින් කියන්න තියෙන්නේ ලොකෝනම් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ performance නම් දැන් නැහැ. හැබැයි Android ෆෝන් එකකට සාපේක්ෂව performance ගොඩක් හොඳ මට්ටමක තියෙනවා මේ Apple 6s එකේ. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන CPU එක වෙන්නේ dual core processor එකක්.
ඉතින් මේකත් ගොඩක් අඩු මට්ටමක තියෙන. මොකද ඩුවල් කෝ කියන්නේ ගොඩක් අඩු පර්ෆෝමන්ස් තියෙන CPU එකක්. ඒ කියන්නේ ගේම් එකක් ගහද්දි ටිකක් සපෝට් කරන ගතිය මදි මෙන්න මේ CPU එක. ඉතින් ඒ කියන්නේ සාමාන්‍යයෙන් ලැග් වීම වගේ තියෙන පුළුවන් ගේම් එකක් ගහද්දි. මොකද දැන් තියෙන ගේම් එක මෙන්න මේ CPU එකෙන් අපිට වැඩක් ගන්න හැකියාවක් නැහැ. ඉතින් ඒ කාලේ හැටියට නම් අවුලක් නැහැ. හැබැයි දැන් තියෙන ගේම් එක මෙන්න මේ CPU එකේ හරහා ගේම් එකක් ප්ලේ කිරීමේ හැකියාව අපිට ලොකුවටම නැහැ. ලැග් වීම වගේ ස්ටක් වීම වගේ තියෙන්න පුළුවන්. ඉතින් ෆෝන් එකේ තියෙන RAM එක වෙන්නේ 2GB RAM එකක් එක්ක 32GB storage එකත් ඒ වගේම 2GB RAM එකක් එක්ක 64GB storage එකත් බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මෙතනදී 2GB RAM එකක් එක්ක 16GB storage එකකුත් තියෙනවා. ඉතින් මතක තියාගන්නවා ගොඩක් දුරට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න යනවා නම් එහෙම ඔයා මේකේ 16GB එකට නම් යන්න බෑ. මොකද මේකේ මෙමරි එක ගොඩක් අඩුයි. Apple ලගේ software වලටත් එක්ක යද්දි ගොඩක්ම අඩු වෙනවා මෙමරි එක. ඉතින් පුළුවන් නම් ඔයා 64GB storage එක ගන්න බලන්න. එහෙම වුණොත් ඔයාට සාමාන්‍ය වැඩක් කරගන්න පුළුවන්. හැබැයි අරක් ගත්තොත් නම් ඔයාලට මේකට ෆොටෝ එකක්වත් හරියට දාගන්න බැරි වෙනවා. ඉතින් ඒ හින්දා අනේ දේත් ඔයා මතක තියාගන්න. ඉතින් RAM එක පැත්තෙන් අවුලක් නැහැ. RAM එක ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. සාමාන්‍යයෙන් Apple ලගේ RAM customization එක ගොඩක් හොඳ මට්ටමක තියෙන හින්දා RAM එක පැත්ත ගැන ලොකුවටම හිතන්න දෙයක් නැහැ. RAM එක ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඉතින් performance සම්බන්ධයෙන් කතා කරොත් එහෙම අපිට ඔන්න ඔය දේ ටික තමයි කතා කරන්න තියෙන්නේ. ෆෝන් එකේ තියෙන කැමරා සම්බන්ධයෙන් කතා කරොත් එහෙම තියෙන්නේ මෙගාපික්සල් 12ක කැමරා එකක්. ඉතින් මේ කැමරා එකෙන් 4K වීඩියෝස් රෙකෝඩ් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් කැමරා එක පැත්තෙන් නම් කියන්නේ ලොකු වරදක් නැහැ. සාමාන්‍යයෙන් ගොඩක් හොඳ quality photo එකක් මෙන්න මේ කැමරා එකෙන් shoot කිරීමේ හැකියාව තියෙනවා. මේකේ තියෙන මෙන්න මේ කැමරා එක නම් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා තාමත්. මොකද දැන් එන budget Android smartphone එකකටත් වඩා ගොඩක් හොඳ quality එකක් මෙන්න මේ smartphone එකේ තියෙනවා. ඉතින් කැමරා එක පැත්ත ගැන වැඩිපුර ඔයා හිතනවා නම් එහෙම ඔයාලට මෙන්න මේ smartphone එක තෝරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ෆෝන් එකේ තියෙන selfie කැමරා එකත් වෙන්නේ මෙගාපික්සල් 5ක කැමරා එකක්. ඉතින් මෙන්න මේ කැමරා එකෙන් අපිට 720p 30fps දක්වා වීඩියෝස් රෙකෝඩ් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් selfie කැමරා එකත් අවුලක් නැහැ. ඉතින් සාමාන්‍ය ෆොටෝ එකක් ෂූට් කිරීමේ හැකියාව තියෙනවා. කැමරා පැත්තෙන් නම් ලොකුවටම කතා කරන්න දෙයක් නැහැ. මොකද Apple smartphone වල කැමරා එක හොඳ මට්ටමක තියෙන හින්දා. ඉතින් විශේෂම දේ තමයි මේකේ තවත් තියෙන මෙන්න මේකේ 3.5mm audio port එක. ඉතින් මම දන්න විදිහට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට තමයි Apple ලගේ අන්තිම 3.5mm audio port එක ආවේ. ඉතින් audio port එකක් හොයන කෙනෙක්ට මෙන්න මේක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් Apple ලගේ මීට පස්සේ ආපු එක ස්මාර්ට්ෆෝන් එකකවත් මම දන්න විදිහට 3.5mm audio port එක බලා ගන්න හැකියාවක් තිබ්බේ නැහැ. ඉතින් අන්තිමට කතා කරොත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බැටරි එක වෙන්නේ mAh 1715ක බැටරි එකක්. ඉතින් මේක නම් දැන් ගොඩක් අඩු මට්ටමක තියෙන. මොකද සාමාන්‍යයෙන් මේ දවස්වල එන Android phone එකක mAh 5000ක වගේ බැටරි එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් එහෙම බලද්දි මේකේ බැටරි එක ගොඩක් මෝඩක් අඩු මට්ටමක තියෙන්නේ. ඉතින් ඔයා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරන්න ගත්තොත් එහෙම ඔයාට අනිවාර්යයෙන්ම power bank එකකුත් ගන්න සිද්ධ වෙනවා. ඉතින් අන්න ඒ දේත් ඔයා මතක තියාගෙන ඉතින් මෙන්න මේ iPhone 6s එක ඔයාලට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ගැන කතා කරන්න තිබ්බේ ප්‍රධාන වශයෙන්ම ගත්තොත් එහෙම. ඉතින් මම හිතනවා දැන් ඔයාලට idea එකක් ගන්න පුළුවන් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්නවද නැද්ද කියලා. ඉතින් අන්තිමට කිව්වොත් එහෙම ගොඩක් හොඳ බොඩි එකක් තියෙන, ඒ වගේම සිම්පල් ඩිසයින් එකක් තියෙන, ඒ වගේම අතර ගොඩක් හොඳ කම්ෆර්ටබල් ඩිවයිස් එකක් හොයනවා නම් මේක රෙකමන්ඩ් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ගොඩක් හොඳ කැමරා එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් හොයනවා නම් මේ ස්මාර්ට්ෆෝන් එක රෙකමන්ඩ් කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම තමයි සාමාන්‍ය පර්ෆෝමන්ස් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් ඔය මිලදී ගන්න බලාපොරොත්තු ඉන්නවා නම් එහෙම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගැනීමේ හැකියාවට තියෙනවා. ඒ වගේම ගොඩක් හොඳ බැටරි එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් හොයනවා නම් මෙන්න මේක ඔයාලට රෙකමන්ඩ් කිරීමේ හැකියාවක් නැහැ මට. ඒ වගේම ගොඩක් හොඳ quality display එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් බලාපොරොත්තු වෙනවා නම් ඒත් ඔයාලට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මට රෙකමන්ඩ් කිරීමේ හැකියාව නැහැ. ඉතින් ඔයා මතක තියාගන්න ඕනේ ලොකුම දේ තමයි මෙන්න මේකේ OS එක දැන් පරණයි, එන්න පරණ වෙනවා. ඉතින් අලුත් වෙන්නේ නැහැ කිසිම වෙලාවක. මොකද මේක Apple ලා දැන් අයින් කරලා දාලා තියෙන්නේ මේ ස්මාර්ට්ෆෝන් එක. Apple ලාගේ iOS 16 එක මේකට ආවෙත් නැහැ. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන OS එක සම්බන්ධයෙන් වැඩිපුර හිතන්න ඕනේ. ඒ කියන්නේ දෙපාරක් හිතලා තමයි ඔයාලට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්නව නම් මිලදී ගන්න සිද්ධ වෙන්නේ. ඉතින් එහෙනම් මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? කැමති නම් ලයික් එකක් දාන්න, ඔයාගේ යාළුවන්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම මේ වගේ ස්මාර්ට්ෆෝන් සම්බන්ධ වීඩියෝස් බලන්න කැමති කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු. එතකන් එහෙනම් ඔයාට සුබම සුබ දවසක්.